ඔයාලා හැමෝටම. අද අම්මයි තාත්තයි ලස්සන ගමනක් යන්නයි හදන්නේ. ඒ නැත්තත් යන්නේ මම තමයි. අමතක වුණානේ මමත් යනවනේ. ඔයාලා ආසයිද අහස් අල්ලන්න? අපේ ළඟින් වලාකුළු යනකොට ලස්සන. මේ බලන්නකො මං කිව්ව ඇත්ත නේද? අර බඩගින්නක් ආවනේ. ඒක හැන්ද මං කන්න ගත්තනේ. මම කිව්වේ නම් හෙට ලොකු ගමනක් යන්න තියෙනවා කියලා. හෙට උඩෙන්ම ඇහැරෙන්න ඕන නිසා ඉක්මනට කාලා දොයිය ගන්න. ගුඩ් නයිට් ඔයාලට. අම්මා තාත්තා එක්ක දොයියගෙන හෙට උදේටම කියන්නම්කෝ. මම තාම කිව්වේ නෑනේ මං මේ කොහෙද ආවේ කියලා. නැත්තම් පාර සුළි පාර කරුණා කරන්න තමයි අපි මේ ආවේ. ඔක්කොමටම කලින් හුණු හුණු කිරි එකක් බීලා ඉමුකෝ. ලස්සන කුරුළු ගීත මැද්දෙන් අපි සිල්පාදේ කරුණා කරේ මෙහෙමයි. අපේ ගමන ඉතුරු ටික ඊළඟ වීඩියෝ එකේදී කියන්නම්. මම ෆලෝ කරලා තියන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. බයි.